චිකන් හොදි දෙන කඩ 1000ක් අතරේ මාළු හොදි දෙන කඩ තමයි සුපිරි කඩ. දුම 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 අර යෝ බලන්න බලන්න බලලා හදලා දාන්න. යෝ ගයිස්, ඉතින් මොකද වෙන්නේ? අද එළියට බැස්ස ව්ලොග් එකක් ගන්න කියලා. වැසි බර කාලුගුණි තත්ත්වයක් තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. හොඳටම වැහැලා තියෙන්නේ. උදේ පාන්දර එළියට බැස්ස විතරයි වැස්ස ව්ලොග් එක ගන්න. ඒ වුණාට කොහොම හරි අද ව්ලොග් එක කරගෙන යනවා. අද ව්ලොග් එකේ මොකද වෙන්නේ කියලා මංවත් දන්නේ නෑ. අද ව්ලොග් එකේ මොකද වෙන්නේ කියලා බලන්න පුළුවන්. ඔයගොල්ලන්ට අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. නොටිෆි ආපු ගමන් මගේ ව්ලොග් එක ඇවිල්ලා බලන්න. නැත්තම් අවුල් යනවා. අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයගොල්ලන්ට දැන් මේ ව්ලොග් එක ඉස්සරහට එන්නේ මොකද කියලා අපි බලමු. දැන් බෙමි යනවා කිව්වා මාව ගන්න. දැන් බෙමි යන ගමන් තාම මෙතනට වෙලා ඉන්නවා. තාම නෑ. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා ව්ලොග් එක ඉස්සරහට. අද මං හිතන් ඉන්නේ අද දවසේ වෙන ටික ඔක්කොම දානවා මගේ ව්ලොග් එකේ. අද ඔෆිස් එක පැත්තට යනවා, වීඩියෝස් වගේක් කරනවා. අද ඔක්කොම ටික මේ ව්ලොග් එකෙන් ගේන්න. එහෙනම් සෙට් වෙලා ඉන්න. ඊළඟ ටිකෙන් හම්බෙමු. ඔයගොල්ලෝ දැකලා ඇති මේ බූලි කෙල්ල ඉන්නවා. වෘත්ත දෙවන. බූලි කෙල්ල මේ බූලි කෙල්ලට ආස කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න. මේක දැක්කහම පොඩ්ඩක් අවුල්. මගේ එඩිටින් රූම් එක හැදෙන ගමන් තියෙන මේ දවස්වල පේන්ට් කරලා පොඩි ඩිසයින් එකක් දාන්න හදන්නේ. තාම හදනවා, තාම හදනවා. අපි බලමු මේකේ වැඩ ඉවර වෙලා මම ඔයගොල්ලන්ට ගේමින් රූම් එකේ වීඩියෝ එකක් ගේන්නම්. තාම බෙමිය නෑ. බෙමිය නෑ තාම. ඉතින් අපි බලමු ඉස්සරහට ව්ලොග් එකේ මොකද වෙන්නේ කියලා. මේ දවස් දෙකේ අපේ ගේ පේන්ට් කරනවා. මං ඉතින් කලින් දවස් දෙකේම උදව් කරා. ඒ වහිනවත් එක්කනේ හොඳටම අද යනවා මං ඔෆිස් එක පැත්තට. ඒක හින්දා අද උදව් කරන්න බෑ. අද මං යනවා ඔෆිස් එකට. පාර දැස් විතර ජොනිතව හම්බුණා. හුලං ගහ. හුලං ගහනවා. හුලං නැද්ද? හුලං නෑ. ඔයයන් ජනිත්ගේ WhatsApp number එක තියෙන ඔන්න මැසේජ් එකක් දාන්න. ඒ කියන්නේ දරවල තියෙන. පේනවා. හලෝ බෙමින් දුරේෂ් ආවා. කියපු විදිහට වෙලාවට ආවා මාව ගන්න. අපි කන්න ගියා. කොහෙද ගියේ? මම ගියා නෑ බං කාලෙන්න ගියා. ඒකේ බ්ලොග් එක බලලා දැන් මගේ බ්ලොග් එක බලන්න. එන ගහන උඹට. අපි දැන් යනවා ගයිස් ඔෆිස් එකට. දීලා. ඇයි ට්‍රාන්ස්ෆර් එකක් දැම්මේ? බලය ජය ශක්තිය දෙන මයිලෝ බොනවා. ඒක ඊළඟට එක ඉවරුණා ඉතින්. දැන් යනවා අපි මෙන්න බ්ලොග් එකක් ගහන්න. අද නෑ මේ බ්ලොග් එකයි ඒ බ්ලොග් එක දෙකම බලන්න පුළුවන්. අපි එහෙනම් ඔෆිස් එකට ගිහලා සෙට් වෙමු. හෙලෝ බයි කරන්න. අපේ ඔෆිස් එකට යන්න හදන්නේ මේක උඩ ගොඩක් බලගත්තු දේවල් සිද්ධ වෙනවා. උතුමානම් කාර් එකේ ඇවිල්ලා ආ අපේ උතුමානන් ඇවිල්ලා. කාර් එකේ ඇවිල්ලා තියෙනවා. පුංචි සිහින කුමාරයා ඇවිල්ලා තිනවා කාර් එකේ. පුංචි සියන්. පුංචි සියන්. පුංචි සියන් කාර් එකේ ඇවිල්ලා දැන් උඩ ඇත්තේ. අපිට නෑ කාර් අපි එන්නේ බයි අපි එන්නේ කෙලින්ම ඉලෙක්ට්‍රික්. ඉලෙක්ට්‍රික්. සෙල්ලම් නෑ. ඉලෙක්ට්‍රික්. ආවා අපේ ඔෆිස් එකට. එන කාර් එකට පස්සේ ආවේ. පොඩ්ඩක් ගන්න දෙයක් නෑ. ගන්න දෙයක් නෑ මගේ මැෂින් එකේ තියෙන ජනි මැෂින් එකේ තියෙන අනිත් මැෂින් අපි ගෙනිච්චා. මේ මැෂින් එක තියෙන දැන් මේ මැෂින් දෙකත් අරගෙන අපි යනවා. අපි තව දවස් දෙකකින් වගේ මෙහෙන් පිටවන් වෙනවා. සුපුරුදු පරිදි මගේ ගෙදර රූම් එක හදන ගමන් තියෙන්නේ. ගෙදර රූම් එක හදන ගමන් තියෙන්නේ ඔයගොල්ලන්ට ව්ලොග් එකේ මුල පෙන්නුවනේ. අපි මේක මේ බඩු ටික ඔක්කොම අස් කරගෙන යනවා හෙට. තරිය එනකන් ඉන්නේ තරිය තාම ආවේ නෑ. ඉතින් අපි මේ සුන්දර පරිසරය හැර දාලා යන්න හදන්නේ. පුංචි සියන් ඉන්නවා. යෝ. මම මැෂින් එක දැන් ගන්න දෙයක් නෑ. හිර වෙනවා, වැක්කෙනවා. අප්ඩේට් කරන්න හිතන් ඉන්න මැෂින් එක ඔයගොල්ලෝ දන්න හොඳ දෙයක් තියෙනවා නම් මෙන්ෂන් කරන් යන්න. දැන් නෑ දූවිලි වැදිලා ඉන්නෙම නෑ නේ පැත්තට පාවිච්චි ඉන්නෙම නෑ. දුක කියන්නේ දවස් දෙකක් එන්න බැරි වුණා දූවිලිද බැඳිලා දැන් මේ වෙලාවේ ඉන්නේ මෙයාලා. සුපිරි ක්ලීන් එකක් දෙන්න ඕනේ. යෝ ගයිස් ඉතින් අද කියන්න ආවේ 1x site එක ගැන. මේ දවස්වල 2025 IPL තරග පැවැත්වෙනවා. ඔයාට ඒවට ලන්සු තියලා මුදල් ත්‍යාගයක් ග්‍රහණය කරන්න පුළුවන්. ඒ වගේම ඊළඟ බෝලේට 6ක් ගහයිද? ඊළඟ බෝලේට 4ක් ගහයිද වගේ දේවල් වලට ලන්සු තියලා ඔයාට මුදල් ත්‍යාගයක් ග්‍රහණය කරන්න පුළුවන්. ඉතින් මේක හරහා සල්ලි දිනන්න වගේම නැති වෙන්නත් චාන්ස් තියෙනවා. ඉතින් ඔයා 1x app එක රෙජිස්ටර් වෙද්දි මෙන්න මේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරොත් ඔයාට රුපියල් 35,000ක් දක්වා වටිනා මුදල් ත්‍යාගයක් ග්‍රහණය කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාට රිස්ක් එකක් ගන්න පුළුවන් නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා රෙජිස්ටර් වෙලා මුදල් ත්‍යාගයක් ග්‍රහණය කරන්න ඔයාලට පුළුවන්. ඩෙල්ටා මුත්තෝ. ඔව් මං දැකලා තියෙනවා. අතින් ගන්නේ අතින් අංග ගන්නේ රාග් ගන්නේ. ඒ උඹට අවුලක් නැද්ද ඔයා? ඈ. කැපෙන කෑල්ලක් කියන් ඒ. උදේ ඉඳලා ගුලි කාලා කාලා පේනවා ඔයගොල්ලන් මේ අර දෙකට කැල්ලා වගේ ඇවිදින්නේ. ඔය සිගරට් බොන අරක්කු බොන සල්ලි වලින් කියලා. සිගරට් බොන අරක්කු බොන්න එපා. බොනවද අරක්කු බොනවද? එහෙම එපා, ඒ දේ කවදාවත් කරන්න එපා. සිගරට් බොන්න එපා, බීඩි බොන්න. අරක්කු බොන්න එපා, කසිප්පු බොන්න. ඒක තමයි වටින්නේ. ඉතුරුවක් කරන්න පුළුවන්. ඉතුරු කියන්නේ බර ඉතුරු වෙන්නේ මං කොච්චර ආදායම් මාර්ග පට්ට සුපිරි. මිනිහා දන්නේ නැහැ මිනිහා මොනවද කියන්නේ කියලා. උදේ ඉඳලා හොඳට ගහලා ඉන්නේ. මං ගත්තා මේක. කො එක? එක්ක එක ගත්තා. එකක් ගත්තානේ. ඉන්නේ කෑල්ල විතරක් දාන්න. පට්ට අද. ඔයගොල්ලන්ටත් ඉතින් මේ වගේ එකක් යන්න ඕන නම් බ්‍රේක් චෙක් කරා පොඩ්ඩක්. බ්‍රේක් හොඳයි. බ්‍රේක් චෙක් කරේ. උඹ අර කියපු ලෙඩේ නෑ මේකේ. දැන් ගිහිල්ලා බැලුවනේ මං. 2 ඔහොම ඉඳහන්. මේ වින්දය නේද? අසනීපයක්වත් නැත්තම් ස්ටිච් එකවත් නේද මූට? ඒයි 2 1. 2 1. ඒයි මොකද? පියාගෙන මං ඇත්තටම පියාගෙන ඉන්නේ රියැක්ෂන්. 25 වෙනි පාර එක් ගන්න. මොකද්ද ඔය මං ඔය දිහා බලන්නේ නෑ. හරි. මං අමාරුයි බං. මට මොන හරි ඉක්මනට ගෙනත් දියන්. තේරෙන්නේ නෑ නේ. 2 1. මට පට්ට අමාරුයි බං. මට ඉක්මනට මොන හරි ගෙනත් දියන්. හුලං එක්ක වර්ෂාපතනයක් ඉන්නේ. තුම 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 ඕනේ. අරක්කු ඕනේ මට අරක්කු තුම ඕනේ තුම ඕනේ අරක්කු ඕනේ අරක්කු ඕනේ. සල්ලි තියෙනවා. 2 1. දුම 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 අර මට ගෙනත් දියන් සල්ලි තියෙනවා. කැට සුපිරි හොද්ද. ලස්සනට කරපන් ඒක. චිකන් හොදි දෙන කඩ 1000ක් අතරේ මාළු හොදි දෙන කඩ තමයි සුපිරි කඩ. චිකන් ඈ? අත හෝදන්නේ නෑ ඇඳෙන් කන්න. චිකන් හොදකුත් එනවා. හරිද මාළු හොදකුත් එනවා. මයි බං අපි අතෙන් අත වතුර හොදි අතෙන්. නෑ නෑ බං මේ මිරිස් හොද්දා. ඒ අතින් කලින් විතර නෙමෙයි. ඉතින් පස්සේ ඒකනේ අපි ඔය පොඩ්ඩක් යන්නේ. පිච්චි සියා. පිච්චි ඇවිල්ලා ඉන්න අවුම. බඩගිනි මේ කට්ටිය මම බොන්නද බං. ඒ හොරෙන් මොනවද වීඩියෝ? බලන්න මෙහෙම මෙහෙම දැන් තියෙන කොන්දේ. ඔහොම තියෙන්නේ ඉතින් අන්න ඇවිල්ලා මෙහෙම එනවා මෙහෙම එනවා. කෑම නෑ තාම. කෑම එනකන් ඉන්න. ඒවා නැති මං බලාගෙන හිටියා බයින් යනකොට කිව්වා මගේ ආ ඉන්නවා. උක්කේ කෑල්ලක් හම්බුණා. උක්කේ කියලා. අපි ඔබේ පන්නලා දින්නේ. ආ ආතල්. ඔය ආතල් පොඩි දැන් වෙලාව හරියට පහන්ද අර වෙන වෙලාව වෙන්න සූම් කරලා වෙන්න. මගේ ඕනේ එතන සූම් වෙන්නේ ඔය ඒ අපි ගෙදර හරියටම 7:00 නයිට් එකට සිගරට් එක ගහලා මෙයා කොච්චර ලස්සනද දන්නේ සිගරට් බොන. අද බොන්න තියෙනවා. බලන්න. එනවා දැන් අද ෂෝ එකට එන්න සෙට් එක මාත් එක්ක සෙට් වෙන්නේ නෑ. අද එයා මං බං බොක් කියන්නේ. උඹත් එනවද? නෑ. පාටි කරනවා. ඒක නෑ නෑ. උඹ පාටි ගමු. අද පාටි කරනවා. චා. අවුල. උඹලගේ දැන් උඹ එනවද? සුදු සංගීත වල උඹ එනවද? තමයි පාටි අපි ගල් බෝතලයක් ඇති. ගල් අපි ගාම මොනවා කරන්නේ? අද ගියොත් මේ බියර් හතරක් ඇතිනේ. අපි දෙන්නාට බියර් හතරයි ජොයින්ට් කෑලි දෙකයි. මං නම් දැන් අපි දෙන්නා නම් අනිත් උන් වෙනම බීලා අපි වෙනම බීලා. මං නම් දන්නේ මට කොහොමද බොන්න තිබුණේ. වෙනම බොන්න දැන් චමා නෑ ඔය තරුසය විතරයි ඉන්නේ. ආ අපි විතරයි අපි දෙන්නා විතරයි. නවින්ද වෙන්නේ. හැබැයි මුඩ මොන දෙන්න වෙන්නේ උඹට. නවින්ද වෙන්නේ වැටෙන්නේ.